හරි ඉතින් යාළුවනේ අදත් ආව ඩෙස්ක්ටොප් තරු. අද නම් කරන්න යන්නේ අපි අමුතුම වැඩක්. ඒ කියන්නේ අද ෆ්‍රී ෆයර් එක ගැන ඔයාලට කියලා දෙන්න යන්නේ. ඒ කියන්නේ ෆ්‍රී ෆයර් කියන්නේ දැන් ඔයාලට ඔය ඇකවුන්ට් විකුණ ගන්න ඕන නම් මං ගාව තියෙනවා. ඇත්තටම පේනවා තියෙනවා මගේ කිට් එක ඔය පේන්න තියෙන්නේ. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ඇකවුන්ට් සේල් විකුණ ගන්න, මාරු කර ගන්න, ඒ වගේම ඇකවුන්ට් එකක් දැන් මිලදී ගන්න බලමුකෝ. කට්ටිය කියන්නේ හොරු වංචා කරන අය එහෙම අය ඉන්නවා ගොඩක් තැන්වල. ඒ වගේ නෙමෙයි ඉතින් අපි සාධාරණ විදියට සාධාරණ මුදලකට ඇකවුන්ට් එකක් දෙනවා. ඒ වගේ ඇකවුන්ට් මාරු කරගන්නත් පුළුවන්. ග්‍රුප් ඇඩ්මින් විදියට ඉන්නේ මම. ඉතින් ඔයාලට සුපිරි ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ටොප් කරගන්න ඕන නම් ඒවත් ඒ කියන්නේ මම කරලා දෙනවා. ඔයාලට ඉතින් බලන්න මේ වගේ ඒවා තියෙනවා ඉතින්. මේ වගේ සුපිරි ඇකවුන්ට් ගන්න ඕන නම් ඔයාලට එන්න කියලා තමයි කියන්න තියෙන්නේ. කියන්නේ ග්‍රුප් එකේ ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ගිහිලා ඒකට ජොයින් වෙන්න. ඉතින් අපි බලන්න යන්නේ. සුපිරි ඒවා ටිකක් තියෙනවා. ඉතින් මේ ඇකවුන්ට් එක මේක මගේ එකක්. මේක මගේ පරණම එක තවත් එකක් තියෙනවා. ඉතින් ඌවත් 125 නෑ 122ක් නේ තියෙන්නේ. ඌ 122ක් තියෙනවා ඇත්තටම කිව්වොත්. මෙව්වා නම් නෑ. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මගේ ඒ කියන්නේ ඔය තියෙන ඔතනින් එහා පැත්තේ ID එක ඔයාලට ඕන නම් මාත් එක්ක ප්ලේ කරන්නත් එන්න පුළුවන්. බූයා පසුන් නම් දෙකයි දාලා තියෙන්නේ. ඔයාලට දැන් පේන්න තියෙන්නේ මේ මං ඉන්න ඒ කියන්නේ ගිල්ඩ් එක. ගිල්ඩ් එක නම් ලෙවල් 4. ඔයාලටත් මේකට ජොයින් වෙන්න පුළුවන්. ඒකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ID එක. ඔය පේනවත් ඇතිනේ ID එක. ඒකටත් ගහලා එන්න ඔයාලා ඉන්වයිට් එකක් දාන්න අපි ගන්නවා. ඒත් යාළුවනේ ඒ වගේම මට කියන්න දෙයක් අමතක වුණා. ඔයාලට සුපිරි ඇකවුන්ට් ගන්න, ඇකවුන්ට් විකුණ ගන්න, ඒ වගේම ඇකවුන්ට් මාරු කරගන්න. ආන් ඒ වගේ දේවල් තියෙනවා නම් අපි ග්‍රුප් එකක් හදලා තියෙනවා. ඒ ග්‍රුප් එකට යන්න තියෙනවා ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ග්‍රුප් එකට සෙට් වෙලා ඇකවුන්ට් මාරු කරන්න වගේම ඇකවුන්ට් ගන්න, ඇකවුන්ට් කියන්නේ මාරුවක් දාගන්න වෙන එක්කෙනෙක් එක්ක ඒ වගේ දේවල් පුළුවන්. ඒක තමයි මට කියන්න තිබ්බේ. අපි එහෙනම් යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලට කියන්න තියෙන්නේ හොරුන්ට කියන්නේ බොරු කරන අයට වංචා කරන අයට අහු වෙන්නේ නැතුව අපි ගාවෙන් සුපිරි ඇකවුන්ට් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ඔයාලට කියන්න තියක් තියෙනවා අපිට කියලා වීඩියෝ එකක් දාගන්න, ඒ කියන්නේ පෝස්ට් එකක් දාන්න, ඒ වගේ ස්පොන්සර් කරනවා අපි. සාධාරණ මුදලක් ඒවටත් අය කරන්නේ අපි. ඉතින් වෙන කලින් කිව්වා වගේම කියන්න තියෙන්නේ ඔයාලට අපේ ග්‍රුප් එකට ජොයින් වෙන්න කියලා තමයි. ග්‍රුප් එකට ජොයින් වෙලා කට්ටියවත් ජොයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඇඩ් කරන්න ඒකට සුපිරි ඇකවුන්ට් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මගේ ෆ්‍රී, ඒ කියන්නේ මගේ ගේමින් ඇකවුන්ට් එකක් හැදුවා. ඒකෙත් ලින්ක් එක දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒකත් ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් ඉතින් යාළුවනේ අපි ගොඩක් ඒවා දැන් කියලා දුන්නානේ. ඔයාලට කියන්න තියෙන්නේ එන්න කියලා තමා. එහෙනම් යාළුවනේ අපි ගියා. බයි..